හුඩු අයිස් වලට ඇබ්බැහි වෙලා ඒවා හොයාගන්නේ නැතුව ප්‍රීගැබ්ලින් රස කර කර බොන අයටයි ඉක්මනින් පොහොසත් වෙන්න කියලා ඒවා විකුණන ෆාමසි අයිති අයටත් ඒවා ප්‍රිස්ක්‍රයිබ් කරන ඩොක්ටර්ස්ලාටත් තමයි මෙන්න මේ වීඩියෝ එක. ප්‍රීගැබ්ලින් කියන්නේ වේදනා නාශකයක්. එතකොට ප්‍රීගැබ්ලින් දෙන්නේ මොන වගේ තත්ත්වවලටද? නියුරොපැතික් පේන්. නියුරොපැතික් පේන්. ඒ කියන්නේ දියවැඩියාව වගේ රෝග තියෙන අයට එයාලගේ අත්පා හිරිවැටිලා අධික වේදනාවල් දැනෙනවා. අන්න ඒ වගේ තත්ත්වවලට දෙනවා. ඒ වගේම ෆිට් එකට, ඒ වගේම ඇන්සයිටි කියන තත්ත්වයටත් ප්‍රීගැබ්ලින් ප්‍රිස්ක්‍රයිබ් කරනවා. ප්‍රීගැබ්ලින් දවසකට දෙන්න පුළුවන් මැක්සිමම් ඩෝස් එක මිලිග්‍රෑම් 300ත් 600ත් අතර ප්‍රමාණයක්. මගේ ෆාමසි ජීවිතේ මට හම්බෙලා තියෙනවා ප්‍රිස්ක්‍රිප්ෂන්ස් මිලිග්‍රෑම් 300 TDS for 1 month. ඒ කියන්නේ දවසකට ඒ කෙනාට මිලිග්‍රෑම් 900ක් යනවා. අන්න ඒ වගේ ප්‍රිස්ක්‍රයිබ් කරන ඩොක්ටර්ස්ලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම BNF එක බලන්න අමතක කරන්න එපා. ප්‍රීගැබ්ලින් බෙහෙත් එක ඇඩික්ටඩ් බෙහෙත් එකක්. ඒ කියන්නේ ඇබ්බැහි වෙන සුළු බෙහෙත් එකක්. ඒ වගේම තමයි ඩිපෙන්ඩන්ස්. ඒ කියන්නේ ඇඟට හුරු වෙනවා. ඇඟට නැතුව බැරි වෙනවා. ප්‍රීගැබ්ලින් බොන අයට කොහොමද මේක දැනෙන්නේ? එයාලට සයිඩ් ඉෆෙක්ට්ස් විදිහට හැලුසිනේෂන් මායාවල් පේනවා. ඒ වගේම ඇබ්නෝමල් ඩ්‍රීම්ස් විවිධ හීන පේනවා. ඒ වගේම හොඳින් නින්ද යනවා. ඒ වගේම තමයි කිසිම පේන් එකක් දැනෙන්නේ නෑ. අන්න ඒ නිසා මෙයාලා මේවා ලබා ගන්නවා. ඉතින් මෙන්න මෙයාලට බීපු වෙලාවට ලැබෙන ආතල් එක ටික දවසක් යනකොට නැති වෙන විදිහ ඔයාලා දන්නවද? කිඩ්නි ෆේලියර්, කාඩියැක් ෆේලියර්, වකුගඩු අකර්මණ්‍ය වෙනවා, හෘදය අකර්මණ්‍ය වෙනවා, විෂන් ප්‍රොබ්ලම්ස්, දෘෂ්ටියට හානි වෙනවා. ඒ වගේම තමයි බ්‍රේන් නර්ව් ඩැමේජස් සිද්ධ වෙනවා. ඒ නිසා අඩු වයසින්ම එයාලට සිද්ධ වෙනවා එක්කෝ ඇඳක් මතට යන්න, එහෙම නැත්නම් මිය යන්න. ප්‍රීගැබ්ලින් කියන්නේ ඉතාම හොඳ වේදනා නාශකයක්. ඒ නිසා ඔයාලට සුදුසුකම් ලද වෛද්‍යවරයෙක්ගෙන් නම් ඒක ප්‍රිස්ක්‍රයිබ් කරලා තියෙන්නේ ඒ බෙහෙත බොන්න ඔයාලා පොඩ්ඩක්වත් බය වෙන්න එපා. ඒ වගේම තමයි ෆාමසි වලින් මේ ප්‍රීගැබ්ලින් ඉෂූ කරනකොට ඔයාලගේ ඩේන්ජරස් ඩ්‍රග් බුක් එක අප්ඩේට් කරන්න. ඒ වගේම රෝගියාගේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකේ දෙන කරල් ගාන, ඒ වගේම දිනය, ඒ වගේම ෆාමසි සීල් එකත් ගහන්න අමතක කරන්න එපා. එතකොට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච අයගෙන් මේ බෙහෙත අවශ්‍ය රෝගීන් වෙන් කරලා අඳුරගන්න ෆාමසි වල අයට ලේසි. ප්‍රීගැබ්ලින් කියන්නේ ඉතා වටිනා ඖෂධයක්. ඒ වගේම තමයි තරුණ ජීවිත කියන්නේ ඊටත් වඩා වටිනා දෙයක්. ඒ නිසා ෆාමසි කරන අපේ අතේ මෙන්න මේ වටිනා දේවල් රැකගන්න අපේ අතේ අපිට තමයි අවස්ථාව තියෙන්නේ. එන්න දැනගෙන බෙහෙත් බොන්න. අපි වෙල්නස් ෆාමසි දඹුල්ල.